Hello, what's up guys? Only අද ගෙනලා තියෙන්නේ වීඩියෝ නම්බර් 7. Okay. අද මම කරන්න යන්නේ ඉතින් අපි කොහොමද අපි අදාළ ඉලක්කමකට ඕන කරන Excel එක print කරන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එකට හරි මේ තියෙන්නේ අපි කීබෝඩ්ඩෙන් ප්‍රෙස් ඒදුන් ඒන්ට කරාම ඒකට අදාළ අපි කැරක් එකන මෙ කැරක්ට එක ඉන්ටිය අපි ඕපන් කරන විස්කෝඩ ෆෝල්ඩ සෙවන්නට දුවිතමයි program .c අපි ඉන්ක්ලූඩ් කරගම අපේ මේන් ලයිබ්‍රරිය input output library .h main return 0 මේ කරන්න දෙකුන්න ඉබෙල්වා ටිෆ්යක් ගැහුව කියන දීම එන්ට කරන්න කියලා අදාළ අදාළ කැරක්ට අපි නිවලන්න කැරක්ට අතර මේක කරන්න පොඩි ඉන්ට්‍රස්ටිං ලිකුත්ට කියන්න වීඩියෝ අවසානට ඒ අපි ස්ටේන් දාගන්න කැරක්ට ගන්න මොඩියල සයින් කරගම සී කියලම එකට මේ ලොකු ප්‍රෝගම් ඇන්නේ චාසි ඊට පස අපිට පින් කරන්න තියෙන ලයින්නට හම double quotation single quotation ASCII value of අපි එන්ට කැරක්ට ගතන ගවා is පින් කරන්න ඉන්ටියක් මෙතන දෙන්න ඕනේ පින්ටන්ඩල් සී කියන එකයි මෙතන පින්ටෙන්ඩ ඕන ඩෙසිමල් එක කොහොමද මෙතන පින්ටෙන්න්න සී මොකද මේකත මෙතන මෙහම කරම් පින්ටෙන්නේ ඩිස්මල්ලක් වෙලා ඉග අදා ලැක්ස්කල එකතා මෙහම කරම් පින්ටෙන්නේ අපි කරනම් බලම එක enter the character අපි ඒ කියලාමකු දෙක ASCII value of O is යට පහ අපි new line එක කඩ කරමු එතකොට අපි ගමු R ගමුකෝ 82 simple R simple R කියන්නේ 114 ASCII value මේ modules ලකුණ ගමු මද සිංගලුත් පින්ටනවා ASCII දැක මොඩුල් ලෙස් එක ASCII එක 37 මේක අනිත් පැත්තරගමු දැන් කරන්න යන්නේ මෙහෙ වැඩ මෙතන අයින් කරගමු මේක සමහරට ප්‍රෝග්‍රෑම් වලදී අපිට ඩෙකරේෂන් දාන්න ඕනේ අන්න ඒවට අපිට මේක ප්‍රයෝජන ගත්තයි මෙහෙම කරමු printf
අපට පින්ටක් කොරන්නේ ෆෝලුප්යකම් ෆෝලුපේරන ඉන්ටයි ෆොලුපය කරන්න අපි බලමු තියෙන සේරය මොකද ඇස්වල එක තියෙන බින්දුදම් 255 එක ඕකේ එහෙනම් අපි මුළු ඔක්කොම ඇස්වලට පින් කළ බලමු I සමනය 0 I කොඩයි 256 විතර වෙනකම් කරන්න වෙන්න ඕනේ I එකින් වැඩි වෙන්න ඕනේ ඒ තොරක් වෙන printf එකක් දාන්න printf character of decimal එකක් විදිහට print වෙනවා is විතර අපි ටැබ් එකක් දාමු ටැබ් එකයි හයි ටැබ් එකක් අපි print කරගමු මේකට දාලා character okay I මේක අන්තිමට අපි new line එකක් type කරමු මේකෙන් වෙන්නේ 0.250 ගන්න තියෙන ASCII වලට අදාළ character එක තමයි මෙතන print වෙන්නේ මේක run කරා ඔව් දැක්කා character of මෙතන සමහර ඒවා නෑ ඒයිද මාකරේ ප්‍රශ්නයක් තියෙන පින්ටර ප්‍රෝග්‍රෑම් එක යවලක් නෑ ඔවුනේ තැනින් තැන නැතිව තියෙන අවුලක් නෑ ඔයාට තේරෙනවද අපිට මේවා යූස් කර හැකි ප්‍රෝග්‍රෑම් වලට ඩෙකරේෂන් දාන්න මේ ඉතින් හાર્ට් තියෙනවා රුයිත කලාපර ඒ ටිකක් තියෙනවා එතකොට මෙන්න මේ සිම්බල් අපිට ගත්තයි ප්‍රෝග්‍රෑම් වලට ඕකේ ඒක තමයි අද මම වීඩියෝ එක කරන්න හිටියේ ඔයාලට මම හිතනවා තේරෙන්නේ නැති කියලා මොකක් හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න ඕකේ එහෙනම් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ